අයිබෝන් Gadget Sri Lanka page එකට කට්ටියව සාදරයෙන් පිළිගන්නවා. අද අපි ගෙනල්ලා තියෙන්නේ Caliburn GK2 device එක. So කට්ටියට මේ විදියට තමයි box එක පේන්නේ. කට්ටියගේ තියෙනා වගේ Uwell branded strap එක තියෙනවා මේක ගලව ගන්න. මේ විදිහට තමයි box එක පේන්නේ. මේ box එක පිටිපස්සේ දාලා තියෙනවා මේකේ ඇතුලේ තියෙන බඩු ටික සහ මේකේ color එක matte black. මේක විදිහට ගමු. මේ විදිහට තමයි box එක ඇතුලේ පේන්නේ. අපි දැනට පොඩ්ඩක් device එක කොහොම තියලා අපි බලමු ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. So මේ විදිහට තමයි අතුරු තියෙන බඩු ටික ඩිස්ප්ලේ වෙන්නේ. බලමු මේ box එක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. මේකට එන extra coil එක මේ box එක ඇතුලේ තියෙනවා. අපි බලමු. මේක 0.8 ohm coil එක තමයි මේක extra ඉන්නේ. ඒ කියන්නේ මේ pot එක ඇතුලෙන් එන coil එක 1.2 ohm coil එක. කටිරි බේන ඇති අපි එකට touch එකෙන් බලමු. බලමු ආයෙ මොනවද box එකේ තියෙන්නේ කියලා. අපිට තියෙනවා type C cable එක. KOKO මේ box එකත් එක්ක එන අපිට lanyard cable එකක් දෙනවා. කටට පුළුවන් ඒක ගලවලා මෙතෙන්ට high කරගෙන කටට බෙල්ලේ වුණත් දාගෙන ඉන්න පුළුවන්. ඒකත් පැත්තකින් තියමු. බලමු ආයෙ මොනවද box එකේ තියෙන්නේ කියලා. box එක ඇතුලේ warranty card එකක් තියෙනවා. ඒකේ පොඩි manual එකක් වගේ පොඩි දෙයක් තියෙනවා. සමාහින් ඒකක් තියෙනවා. so මේක තමයි manual එක. මේ manual එකේ anti counterfeit code එක මෙතනින් පැහැදිලි කරලා දෙන්නලා තියෙනවා. so කට්ටියට මේක ඒ කට්ටියගේ site එකට ගිහිල්ලා මේක මේ number එක ගැහුවොත් ඒ කට්ටිය පෙන්නයි මේක original device එකක්ද නැත්නම් fake එකක්ද කියලා. අනිවාර්යෙන් මේ book එක ළඟ තියාගන්න. මේ book එකේ මේ device එකට අදාළ හැම දෙයක්ම මේකේ පෙන්නනවා. so අනිවාර්යෙන් මේක කියවන්න. මේකේ ගොඩක් අවශ්‍ය තොරතුරු දාගන්න පුළුවන් වෙයි. අපි බලමු device එක. මේක තමයි device එක පෙන්වන්න කරන්නේ. මේක matte black color එකකින් තමයි මේ device එක තියෙන්නේ. එතකොට මේකේ charging port එක තියෙනවා මෙතන. type C charging port එක තමයි තියෙන්නේ. කටියට මෙතෙන්ට කටියට බදීලා තියෙන type C cable එක දාලා කටියට charge කරගන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ G2 port එක. එතකොට මේකේ කලින් අපි පෙන්නලා තියෙනවා G එක. ඒ G එක වඩා වෙනස් මේක පොඩි වෙනසක් තියෙනවා. මේ pot එකේ වෙනස තියෙන මෙතනින් තියෙනවා air flow එක control කරන්න පොඩි කෑල්ලක්. so ඔයාලට අවශ්‍ය පරිදි ඔයාලට ඒක වෙනස් කරගෙන හදාගෙන ඔයාලට use කරන්න පුළුවන්. so ඒ වගේම මේ device එකත් එක්ක තමයි 1.2 ohm coil එක introduce කරන්නේ Caliburn සමාගෙන. මේ pre-install කරලා ඉන්නේ 1.2 ohm coil එක. so අපි බලමු මේක පුරවගෙන. අද අපි use කරන්නේ Cushman salt එකක් mango grape. so
අපි මේ පොඩ් එක අරගෙන විදිය බලමු. අපි Caliburn G පොඩ් එකක් අරගෙන ඕගෙම තමයි මේ දෙපැත්තෙන් අල්ලලා උඩ අතට කරකවපු ගමන් මේ විදියට ඕපන් වෙනවා. So කටියට පේන ඇති මෙතන රතු පාට පොඩි රබ එකක් වගේ තියෙනවා. අපි එතෙන්ට තමයි අපේ ලික්විඩ් එක දාගන්නේ. So මේ විදියට පුරව ගන්න පුළුවන්. පිරවුවට පස්සේ පොඩි වෙලාවක් දෙන්න ඒක මේ ලික්විඩ් ටික මේ කොයිල් එක ඇතුළට උරා ගන්න. පොඩි වෙලාවක් ඉවරයි. So අපි මේ ඩිවයිස් එක ගැන තව පොඩ්ඩක් අපි එක්ස්ප්ලেইন කරමු ඒ ටිකට. ඉතින් මේ පොඩ් එකේ 2 ml ලික්විඩ් අල්ලනවා. ඒ වගේම මේ ඩිවයිස් එකේ මුළු බර ග්‍රෑම් 45.2ක්. එතකොට මේකේ වොට් මේකේ අවුටේජ් එක 18 watts. So මේකේ තියෙනවා 690 mAh බැටරි එක. මේක කලර්ස් කොටකින් ගන්න තියෙනවා මේ ඩිවයිස් එක. අපි මෙතන ගෙනලා තියෙන්නේ matte black color එක. ඔව් කටි දකින්න ඇති මේ පොට් එක ඇතුළට දාද්දි මේ ලයිට් එක පත් වෙනවා. ඒකේ ඉන්ඩිකේටර් එකක් තියෙන්නේ කටියට දැන් ඩිවයිස් එක රෙඩි කියලා පෙන්නන්න. ඔව් අපි මේක දැන් යූස් කරලා බලමු. පේනවාති පෆ් එකක් ගත්තාම මේකේ ලයිට් එකක් පත් වෙනවා. ඒ වගේම බලමු මේ lanyard කේබල් එක. කේබල් එක අපිට මේකට ඇඩ් කරගන්න පුළුවන් අවශ්‍ය නම්. එහෙම නැත්නම් මේක නැති යූස් කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මේ විදිහට Caliburn සමාගයෙන් ලබා දෙන lanyard cable එක මේ විදිහට දාලා මේ විදිහට කටේට බෙල්ලේ හරි දාගන්න පුළුවන්. So මේ තමයි Caliburn GK2